අයිබෝන් හැමෝටම ඔන්න අපි මේ සතියේත් තිරප්පෙනේ පැත්තට ගියා අග්බෝගේ සූදු කුමසල බලන්න. ඔයාලට මතක ඇති මම සතිය දෙකකට විතර කලිනුත් වීඩියෝ එකක් දැම්මා අග්බෝගේ නවතම තත්ත්වය කියලා. ඒ වෙද්දී අපි දැකපු තත්ත්වයට වඩා සෑහෙන හොඳ තත්ත්වයක් දැන් අග්බෝගේ අපිට මේ සතියේ ගියාම දකින්නට ලැබුණා. අග්බෝගේ කකුලේ තුවාල මේ වෙද්දී සෑහෙන දුරකට හොඳ තත්යකට හැරිලා තියෙනවා. ඔයාලා දන්නවා ඇති සමහර විට අග්බෝගේ මුලින් ඒ කියන්නේ වෙඩි වැදිලා වෙඩි උණ්ඩ ඇතුළු වුණ තුවාලෙට අමතරව ටික කාලයක් යද්දී කකුලේ අනිත් පැත්තනොත් තුවාලයක් ඇති වෙලා තිබ්බා. වෛද්‍යවරුන් කියන්නේ ඒ තුවාලෙන් තමයි ඇතුළේ තිබ්බ වෙඩි උණ්ඩ ටික පිට වෙන්නේ නැත්තේ කියලා. දැන් ඒ තුවාලේ සෑහෙන ගොඩක් දුරට හොඳ තත්ත්වයට හොඳ වෙලා තියෙනවා. ඒ වගේම මීට සති දෙකකට කලින් දැක්කට වඩා අග්බෝ හොඳට කකුල බිම තියලා ඇවිදින බවකුත් අපි දැක්කා. ඒ වගේම මේ වෙද්දී වනජීවි නිලධාරීන් ඩාට් කරලා අග්බෝට බේත් විදිද්දී අග්බෝ තුවාලෙච්ච මුල් කාලා වගේම දැන් වනජීවි නිලධාරීන් පස්සෙන් එලවන්න උත්සාහ කරන බවකුත් අපි දැක්කා. ඒ වගේම අග්බෝගේ පිටිපස්සේ කකුල පටන් ගන්න හරියේ ගෙඩියක් වගේ දෙකුත් අපිට දකින්න තිබුණා. අග්බෝ නිතරම හිටගෙන නිදා ගැනීම නිසා ඒ වගේ ගෙඩියක් ඇති වෙලා කියලා වෛද්‍යවරුන් කියලා තිබුණේ. අග්බෝගේ කකුලේ ඉදිමුම නම් තවම ටිකක් පේන තියෙනවා. ඒ වගේම ඇඟේ කෙට්ටු වීමත් තාම දකින්න පුළුවන්. වනජීවි නිලධාරීන් අග්බෝට දෛනිකව කෑම ලබා දෙනවා. හැබැයි අග්බෝට ලබා දෙන්න සුදුසු තනකොළ වගේ දේවල් හොයාගන්න තියෙන අපහසුව නිසා හොමඩු වට්ටක් වගේ දේවල් තමයි මේ වෙද්දී අග්බෝට වැඩිපුර ලබා දෙන්නේ. ඒ වගේ කෑම වැඩිපුර ගද්දී අග්බෝගේ සීනි මට්ටම ඉහළ යන්නත් පුළුවන්කම තියෙන නිසා අග්බෝගේ රුධිර සාම්පල අරගෙන ඒ පිළිබඳව පරීක්ෂා කරලා බලනවා කියලා වෛද්‍යවරුන් පවසලා තිබුණේ. ඒ වගේම අග්බෝව පහුගිය සතියේත් නිර්වින්දනය කරලා ස්කෑන් පරීක්ෂාවක් සිදු කරලා තිබ්බා.
මේ වෙද්දී අග්බෝට අග්බෝ වෙනුවෙන් විශේෂයෙන්ම ගෙන්වන ඖෂධ වර්ගයක් ලබා දෙනවා කියලායි කියන්නේ. තිරප්පෙනේ වනජීවි කාර්යාලය නිලධාරීනොත් පණ්ඩුවලගම පශු වෛද්‍ය ඒකකයේ වෛද්‍යවරුන් ඇතුළු නිලධාරීන් කාර්ය මණ්ඩලයත් අග්බෝ පිළිබඳ නිරන්තරයෙන්ම හොයලා බලනවා, අපකප වෙලා වැඩ කරනවා. ඇත්තටම ඒ අය කරන්නේ රැකියාවකට එහා ගිය උතුම් සේවාවක් කියන්න පුළුවන්. ඒ නිසා ඒ පිළිබඳව ඔවුන්ට අපගේ විශේෂ ගෞරවය හිමි වෙන්න ඕනේ. ඉතින් මේ වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටමත් බොහොමත් ස්තුතියි. channel එක subscribe කරපු නැති අය ඉන්නවා නම් subscribe කරන්න අමතක කරන්නත් එපා. අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. හැමෝටම සුබ දවසක්.